ඉතින් ඉස්සෙල්ලා දැක්කා වගේ වීඩියෝ එකක් හදන හැටි තමයි අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ ඔයගොල්ලොත් එක්ක. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන්න තියෙනවා ඔයා පළවෙනි වතාවට නම් මගේ වීඩියෝස් බලන්න ඔයගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එකට පළවෙනි තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් all කරලා තියාගන්න. එහෙම කරොත් මම දාන වීඩියෝස් මෙන්න මේ වගේ වීඩියෝස් ඔයගොල්ලෝ ගාවටම notification එක කරා ගෙන්න ගන්න පුළුවන්. ඒත් එක්කම වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම වීඩියෝ like කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරිතින් ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ කයින් මාස්ටර් එක ඕපන් කරගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට ඕපන් කරගන්නවා. ඉතින් මේ විදිහට ඕපන් වුණාට පස්සේ ඔයගොල්ලෝ new project ගිහිල්ලා ඔයගොල්ලෝ මේ විදිහට හදා ගන්න ඕන වීඩියෝ එක මෙතනින් select කරගන්න. ඉතින් මම මේ විදිහට select කරගන්නවා මගේ වීඩියෝ එක. හරිද මේ විදිහට select කරගත්ත පස්සේ ඔයගොල්ලෝ යට තියෙනවා effect කියලා icon එකක්. ඒක උඩ එකපාරක් click එකක් දාගන්න. ඉතින් click එකක් දාගත්තට පස්සේ ඔයගොල්ලන්ට එනවා adjust කියලා icon එකක්. ඒක උඩත් click එකක් දාගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් graph කියලා icon එක. ඒක උඩත් click එකක් දාගන්න. ඉතින් ඒක උඩ click එකක් දාගත්තට පස්සේ මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මම මේ හදන විදිහට ඔයගොල්ලොත් මේකේ setting හදාගන්න. ඉතින් අනිවාර්යයෙන්ම මේ විදිහට setting හදාගන්න ඔයගොල්ලෝ. ඉතින් ඔයගොල්ලෝ මේ විදිහට setting හදාගත්තට පස්සේ okay එක දෙන්න. ඉතින් මම මේ විදිහට okay එක දීලා back වෙනවා. හරි ඉතින් මේ විදිහට හදාගත්තට පස්සේ ඔයගොල්ලන්ට යට බලා ගන්න පුළුවන් effect කියලා icon එක. ඉතින් ඒක උඩත් එකපාරක් click එකක් දාගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් video effect කියලා. ඒක උඩත් එකපාරක් click එකක් දාගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ video එක blur කරගන්න ඕනේ. ඉතින් ඒකට මෙන්න මේ blur effect එක ඔයගොල්ලෝ video එකට apply කරන්න. ඉතින් මේ විදිහට මම blur effect එක වීඩියෝ එකට apply කරනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ සම්පූර්ණ වීඩියෝ එකටම මේ blur effect එක add කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට. හරි ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ මේක ඔයගොල්ලෝ export කරගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට export කරගන්නවා මේ වීඩියෝ එක හදපු වීඩියෝ එක මම. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් දැන් මගේ වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙලා ඉවරයි. ඊට පස්සේ ඔයගොල්ලෝ back යන්න ඕනේ. back ගිහලා ඔයගොල්ලෝ නැවතත් new project එකක් open කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ original video එක ආයෙත් මෙතනින් select කරගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට select කරගන්න original video එක. හරිද මේ විදිහට select කරගත්තට පස්සේ දැන් අපි අර export කරපු video එක මෙතන add කරගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට ඒ වීඩියෝ එක ඇඩ් කරගන්නවා. ඉතින් මේ විදිහට මම මේ වීඩියෝ එක ඇඩ් කරගත්තා. හරි දැන් ඔයගොල්ලන්ට තියෙන්නේ අපි දැන් අර එක්ස්පෝර්ට් කරපු වීඩියෝ එක ඔරිජිනල් වීඩියෝ එක උඩින් හරියටම තියාගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට ඒක හරියටම තියාගන්නවා. ඉතින් ඔයගොල්ලෝ තන හරියටම මේක තියාගන්න ඕනේ. ඉතින් මේ විදිහට මම ඒක ගානට තියාගත්තා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා තියෙන්නේ හරි ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ මේක යට බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට ස්පෙලිෂ් කියලා icon එක. ඉතින් ඒක උඩ එකපාරක් click එකක් දාගන්න. ඉතින් ඒක උඩ click එකක් දාගත්ත පස්සේ ඒකේ බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට color burn කියලා effect එකක් ඒක දාගන්න ඕනේ. ඉතින් ඒක දාලා මේ විදිහට setting හදාගන්න. ඉතින් මම මේ හදන විදිහට ඔයගොල්ලොත් හදාගන්න. ඉතින් මේ විදිහට හදලා මම okay එක දෙනවා. ඉතින් මේකේ අවසාන වැඩේ විදිහට කරන්න තියෙන්නේ මේකට සුදු පාට ලේ එකක් ඇඩ් කරගන්න. ඉතින් මම මේ විදිහට මගේ ගැලරි එකට ගිහිල්ලා සුදු පාට ලේ එකක් නැත්නම් පසුබිමක් ඇඩ් කරගන්නවා. ඉතින් මම මේ විදිහට සුදු පාට ලේ එක ක්ලික් කරලා මේකට ඇඩ් කරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ වීඩියෝ එකේ ගානට මේ සුදු පාට ලේ එකත් හදාගන්න ඕනේ. අර අපි කලින් ඇදුවේ අන්න ඒ විදිහට මේ සුදු පාට ලේ එකත් හදාගන්න ඕනේ. ඉස්සෙල්ලාම වීඩියෝ එකටම මේ සුදු පාට ලේ එක ඇප්ලයි කරන්න. හරි ඊට පස්සේ කරන්න ඕනේ අපි දාගත්ත සුදු පාට ලේ එක සිලෙක්ට් කරලා ස්පෙලිෂ් එකට ගිහිල්ලා ඉස්සෙල්ලා වගේ මෙන්න මේ ඉෆෙක්ට් එක ඒකට ඇප්ලයි කරන්න ඕනේ. ඉතින් ඒකට ඇප්ලයි කරලා
මේක වීඩියෝ එකේ ගානට හදාගන්න ඕන. අර ඉස්සෙල්ලා හදාගත්තා වගේ. ඉතින් ඔයගොල්ලන්ට පේන වැඩි මේ විදිහට තමයි හදාගන්න තියෙන්නේ. ඉතින් මෙහෙම කරගත්තට පස්සේ වීඩියෝ එක හදලා ඉවරයි. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේක එක්ස්පෝර්ට් කරගන්න දැන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක අනිවාර්යෙන් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා. ඉතින් තේරුම් නැති දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන්ම මේ පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් මම අනිවාර්යෙන් මේ හැම කමෙන්ට් එකකටම රිප්ලයි කරනවා. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන්ම ලයික් කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එක හම්බෙමු. සුබ දවසක්.